අපේ ගුරු දේවයන් වහන්සේ ලොකු ස්වාමීන් වහන්සේ අපි ලස්සන ලස්සන අවවාදයක් දුන්නා. ලොකු ස්වාමීන් දවසක් අපිට කිව්වා කෝප්පයක් හෝදනකොට හැම වෙලාවම හිතන්න මම මේ කෝප්පේ හෝදන්නේ මේ කෝප්පේ ඊළඟට පාවිච්චි කරන කෙනාට පහසුවෙන් පාවිච්චි කරන්න ලැබේවා කියන හිතෙන් තමයි මම මේ කෝප්පේ ලස්සනට පිරිසිදුව හෝදන්නේ. තේරුණාද? එහෙම හිතලා කෝප්පේ හෝදන්න. හොඳේ. ටොයිලට් එකට යනකොට ටොයිලට් එක අපිරිසිදු නම් තරහ ගන්න එපා. ඒක නිශ්ශබ්දව පිරිසිදු කරන්න. ඒ පිරිසිදු කරනකොට හිතන්න මට වෙච්ච අපහසුතාවය ඊළඟට එන කෙනාට ලැබෙන්න එපා. අන්න මෛත්‍රිය. තේරුණාද? අන්න ඒ දේවල් කරන්න. ඒ දේවල් කරනකොට අන්න ඒ මෙත් සිත තමන්ගේ හිතට කාවදිනවා. මෙත් සිත තමන්ගේ හිතට කාවැදුනට පස්සේ මොකද්ද? ආය අමුතුවෙන් හිතන්න දෙයක් නෑ. ඔබ මෙත් සිතයි ඔබයි එකක් බවට පත් වෙනවා. ඔන්න ඔහොමයි පින්වතුනි කුසල් සිතුවිලි හිතේ පිහිටුවා ගන්න..